සුබ දවසක් ඔයාලට. මම ඇඩිලේඩ් ඉඳලා මෙල්බර්න් වලට එන ගමන් ඒ අතරමඟ තියෙන ප්‍රධාන නගරයකට වික්ටෝරියාවල, ඔස්ට්‍රේලියාවේ වික්ටෝරියා ප්‍රාන්තයේ මෙල්බර්න් වලට පස්සේ තියෙන ප්‍රධාන නගරයට ආවා. ජීලෝන් කියලා තමයි මේ නගරය හඳුන්වන්නේ. මුහුදු බඩ නගරයක්. අති සුන්දරයි, රමණීයයි. ඉතින් මේ සුන්දරත්වය ඔයගොල්ලොත් එක්ක බෙදා ගන්න ඕනි කියලා හිතුණා. සුන්දරත්වයත් එක්ක ගත්තාම ඒ සියල්ල අමතක වෙනවා. ඉතින් මානසික පීඩාව තෙහෙට්ටුව නිවා ගන්න කදිම තැනක්. ඔයගොල්ලෝ ශ්‍රී ලංකාවේ ඉඳලා ඔස්ට්‍රේලියාවට ඉගෙන ගන්න එනවා නම්, ඒ වගේම ඔයාලා මේ පළාතට සංචාරයකට එනවා නම්, එහෙම නැත්නම් ඔයගොල්ලන්ගේ රැකියාව සඳහා එනවා නම් අමතක කරන්න එපා. මෙල්බර්න් ඉඳලා කිලෝමීටර් 60ක් වගේ දුරින් තියෙන මේ ජීලෝන් නගරය නරඹන්න. ලස්සන සුන්දර පාරාදීසයට මුහුණ දාලා තමයි ඩීකින් විශ්වවිද්‍යාලයත් පිහිටලා තියෙන්නේ. ඉතින් ආදරණීය යාළුවනේ, විඩාබර මොහොතක අපිට විඩාව නිවා ගන්න අපි මුහුදු වෙරළට හෝ එහෙම නැත්නම් මේ කඳු කරයට ඇවිල්ලා ඒ මානසික තෙහෙට්ටුව විඩාව නිවා ගන්නවා.